වචනකින් දුන්නා. යමුකෝ. දුවේ උඩහට ගිහිල්ලා කොමාරිකා පිටට හිකුවේ වදමලට හිව කඩන් එන්නේ ආර උඩහ ගහන්න. ඔව් ඔව්. මං කඩාගෙන ආවම්මේ. අර මේසෙකින් ගිහින් තියලා එන්න මට උදව් වෙන්න.
වදමාල් ටික ගෙනත් දෙන්න. මම යනවා. හා. පුතේ කොමාරිකා ටිකක් අරන් එන්නකෝ. දුවේ එන්න බීම එකක් බොන්න. ඔයා කුරුම්බෙත් ඉන්න සෝකුත් හැදුවද?
දුවේ එන්න කෑම කන්න. ඉන්න. අත සෝදන්නේ නැද්ද?